කොල්ලෝ පස් දෙනාට අවස්ථාව තියෙනවා තමන්ගේ පාර්ට්නර් ඉස්සරහා ඉන්න තමන්ට අංක හිමි වෙච්ච ඇක්ට්‍රස්ව ළඟට අරගෙන තප්පර 30ක් ඇතුළත හිනස්සන්න. නෙස්ටමෝල්ට් වෙතින් තෑගි තියෙනවා. හැබැයි හිනැස්සුවොත් ගායකයාට හෝ නළුවට තෑග්ග හම්බ වෙනවා. තප්පර 30 හිනා වෙන්නේ නැතුව එක දිගට හිටියොත් රංගන ශිල්පිනියට ඇක්ට්‍රස්ට තෑග්ග තියෙනවා. මයික් එක ගන්න ගායකයා මුල්ම අවස්ථාව සඳුන් ඔයාට කණුව හිනස්සන්න මුල්ම අවස්ථාව. ඔව් නෑ අර දැන් මුල එකේ නටලානේ ඉන්නේ. ඒ නිසා 4 5ට අවස්ථාව දීලා එනවා. 4 ඊළඟට 5. එඩ කණු. හරි තප්පර 30ක් ඇතුළත මයික් එක අරන් එන්න ඕන. ඔයාට සද්ද දාන්න ඔක්කොම පුළුවන්. ඇක්ෂන් දාන්න ඔක්කොම පුළුවන්. ඔයා ඉන්න ඕනේ ඉස්සරහා බලන් ඔව් ජජ් කරන්න ඕනේ මේ පැත්තේ ඉඳන්. රයිට් පටන් ගන්න. 1 මොනවා කරත් 2 3. මං හිතන්නේ අද මොනවා කරත් මේ නම් හිනා වෙන්නේ නෑ. හිනා වෙන්නේ නෑ එයා. මූණ දිහා බලන්න ඕනේ. තප්පර 30ක් දැන් යනවා. ඔව්. හරි. පටන් ගන්න. පටන් ගන්න තියෙන්නේ. ඔව් කණු ජයග්‍රහණය කරනවා. දිව දාන්න මනෝජ් අයියා කියලා. හොඳයි දෙවෙනි අවස්ථාව ප්‍රගීත් ඔබට අවස්ථාව සචිනිව හිනස්සන්න. එන්න ඉස්සරහට මයික් එක ඔයාට අරන් එන්න පුළුවන්. රයිට්. තප්පර 30ක් තියෙනවා. වැඩේට ෆෝකස් කරන්න. ඔය දෙන්න ෆෝකස් වෙන්න. අයි කන්ටැක්ට්ස් තියාගන්න. හැබැයි මූණ බලන් ඉන්න ඇක්ට්‍රස්. රයිට් රෙඩි. හොඳට ඔරවන්න. බෑ මේ දැක්කම බය හිතෙනවා. කමක් නෑ ඔයා තෑග්ග ගන්න. හරිද? ඔයා තෑග්ග ගන්න පොඩ්ඩක් හිනා වෙන්නකෝ. අර දතත් දැක්කා. දතත් දැක්කා. ඔව් සචිනි ජයග්‍රහණය කරනවා. රයිට්. මේ අන්තිමට මට මෙයාට කියන්න වෙන්නේ. හු. උඹවත් හිනා වෙලා වරෙන් පැටියෝ. උඹවත් හිනා වෙලා. රයිට් ඊළඟට ඉමේෂාන්ට අවස්ථාව ඩිලුක්ෂිව හිනස්සන්න. එන්න ඉමේෂාන් ඉස්සරහට. රයිට්. මට හිනාව නවත්ත ගන්න ඕනේ. ආ දැන් ඔයා රෙඩිද? ඔයා රෙඩිද දැන්? රෙඩි? හැබැයි ඉමේෂාන් දිහා බලන් ඉන්න ඕනේ. රයිට් ස්ටාර්ට්. ඔයා ෆෝකස් කරන්න. ඩිලුක්ෂි ඔව් ඩිලුක්ෂි ජයග්‍රහණය කරනවා. කෙල ගැහුවා මගේ මූණට තුන් පාරක්. මොකද්ද? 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 මගේ මූණට තුන් පාරක් කෙල ගැහුවා. මට දෙන්න හිතුණා. පළවෙනි මට එහෙම දෙන්න හිතුණා. හරිම අමාරු වැඩක්. රයිට් මිලින්දට අවස්ථාව නිලූෂිව හිනස්සන්න. කෙල්ලොත් තුන් දෙනම දිනලා ඉන්නේ. ඕගොල්ලෝ ඉස්සෙල්ලා ගේම් එකත් පැරදිලා ඉන්නේ. හොඳේ. රයිට්. එන්න අවස්ථාව ගන්න. රයිට් ඔහොම ඉන්න. රෙඩිද දෙන්නම? වැඩේ ෆෝකස් කරන්න. රයිට්. ඔන්න 1 2 3 start. පොඩ්ඩක්වත් බෑ නිලූෂි. දශමයක් යනවා හිනා ගියොත් නෙළුම් අවුල්. කුළුණා වගේ නේ. නෑ මං දිහා බලන්නේ. කොහෙද මුඩ බලන්නේ මේ? අර කියලා මොකුත් නෑ මං ඉන්නේ. ඔයාට කව මතක් වෙලා තරහා ගියේ? නෑ නෑ වෙන්න බෑ. ළඟදී හම්බුනේ නැද්ද අපේ මේ? එදා. නිලුෂි ජයග්‍රහණය කරනවා. හරි අපි හිනා වෙන්නේ. අවසන් අවස්ථාව. මට හිතෙනවා පිරිමි ළමයිව තිවංක බේරගනී කියලා. 90 හිනස්සලා. 90 එන්න ඉස්සරහට තිවංක මේ ඔයා හිනස්සන්න. ඔයා පිරිමි ළමයිව බේරගන්න හොඳේ. රයිට්. එන්න. හිනා වෙනවා මං බන්දු සමරසිංහද? හිනස්සන්න. හරි එන්න. රයිට්. මගේ ඔක්කො පොත්. Right, start. Start, start. ඔයාද ෆෝකස් වෙන්නේ? ඒකට නම් හිනා යයි. Right, start. 1 1 2. හරි. 1 2 3. මේ හිනා වෙන්න යන්නේ නෑ. අර කියන්න කියන්න කියන්න. අනේ මට නෑ. හිනා වෙන්න මේ රජිනිකාන්ත් වගේ මේ. මේ බෑ අයියා. අමාරු. බෑ බෑ. අනු ජයග්‍රහණය කරනවා. නෑ පරදින්නේ නෑ කියන්නේ පස් දෙනා හිනස්සන්න මොනවද කළේ? ඔව් මූණ දිහා බලන් හිටියාම හිනා යනවද?.